සමන්ත චක්ඛවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස අනිච්චානුපස්සනං භාවෙන්තෝ නිච්ච සංඤං පජහති විහාරස්ථානයේ වැඩ වාසය කරන ගෞරවනීය නායක මාහිම්පාණන් වහන්සේ ඇතුළු වන්දනීය පූජනීය ලංකාවාසී ලෝකවාසී ගරුතර මහා සංඝරත්නයේ නවසරයි අද දවසේ ඇමරිකාවේ නිව්යෝක් පදිංචි ශීලා මුණවීර ජනිතා රාජකරුණා ලාලනී මුණවීර දියණියන් ඒ වගේම අජිත් චන්දන සාගර රත්නප්‍රිය ලලිත් රාජකරුණ කියන පුතුන් සහ දිස්නා ශමිලා ඉනෝකා මාලිකා ලේලිවරුන් සහ පවුලේ සියලු මුණුබුරු මිනිබිරියන් එකතු වෙලා තමයි අද දවසේ මේ විදියට බුදුරජාණන් වහන්සේ දේශනා කළ ධර්මපරියායක් තමන්ගේ ඥාති පිරිවරටත් ලෝකේ බණාන හැම දෙනාටත් අහගන්නට මේ අවස්ථාව මේ පින්තුන් සකස් කරලා තියෙන්නේ. එතකොට අපි මේ වගේ කටයුතු සිද්ධ කරනකොට අපේ ජීවිතවල හැම වෙලේම තියෙන හැඟීමක් තමයි මේ හැම දෙයක්ම හේතු වෙලා එක මොහොතක අපට මේ බුදුරජාණන් වහන්සේ දේශනා කළ චතුරාර්ය සත්‍ය කියන ධර්මය අවබෝධ වෙලා මේ සියලුම දුක් වලින් මිදෙන්න ඕනෑ කියන හැඟීම මේ හැම ප්‍රාර්ථනාවක්ම අපේ අඩංගු වෙලා තියෙනවා. එතකොට අද අපි පින්දුතුන්ට දේශනා කරන්න බලාපොරොත්තු වෙන්නේ කෙනෙකුට අවබෝධය කරා යන්නට හේතු වෙන යහපත් මානසිකාරයක් පිළිබඳව. ඒ කියන්නේ අපි හැම වෙලේම තේරුම් ගන්න ඕනේ බුදුරජාණන් වහන්සේ තුන් ලෝකයක සත්‍යයන්ට නිරන්තරයෙන්ම දේශනා කළේ සැනසෙන ධර්මයක්. එතකොට එවන් වූ ධර්මයක් භාවිතා කරන අපේ ජීවිතවලත් නිරන්තරයෙන්ම සැනසීම කියන එක තියෙන්න ඕනේ. සැනසෙන ධර්මයක් නම් බුදුරජාණන් වහන්සේ දේශනා කළේ. ඒ ධර්මය නම් අපි අහන්නේ. ඒ ධර්මය නම් අපි භාවිතා කරන්නේ. නේද? ඒ ධර්ම මාර්ගයේ අපි යනවා කියලා හිතනවනම් අපේ හිතවල සැනසීම තියෙන්න ඕනේ. බුදුරජාණන් වහන්සේ දේශනා කළ ධර්මයේ තුලින් අපට සැනසීම ඇති වෙන්නේ මේ සංස්කාර ධර්ම පිළිබඳව කලකිරීම ඇති වෙලා. සංස්කාර ධර්ම කියන්නේ මොනවාද? සංස්කාර ධර්ම කියන්නේ යම් යම් හේතුන්ට අනුකූලව හටගෙන වෙනස් වෙලා නැති වෙලා යන ධර්ම. එතකොට අපේ අම්ම කියන්නේ එහෙම සංස්කාර ධර්මයක්. සදාකාලික ධර්මයක් නෙවෙයි අම්ම කියන්නේ. තාත්ත කියන්නේ සදාකාලික ධර්මයක් නෙවෙයි තාවකාලිකයි. එයාගේ අපේ මුළු ජීවිතේම ගත්තොත් මේ ඇස, මේ කන, මේ නාසය, මේ දිව, මේ කය, මේ මනස, අපේ ඇහැට පේන රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ සහ අපට අරමුණු වෙන විවිධ හැඟීම් කියන මේ හැම ආයතනයක්ම හැම ධර්මයක්ම සංස්කාර. කැඩෙනවා, බිඳෙනවා, පළුදු වෙනවා, විනාශ වෙනවා, නැති වෙනවා. මෙන්න මේ සංස්කාර ගැන කලකිරීම ඇති වෙනවා බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුල හික්මෙනකොට. දැන් අපේ ජීවිතවලත් පුංචි කාලේ ඉඳලා සැරෙන් සැරේ ඇති වෙන කලකිරීම නැද්ද? දරුවෝ හින්දා කලකිරෙනවා, අම්මා තාත්තා හින්දා කලකිරෙනවා, කැමති ආදරේ ලැබෙන්නේ නැත්නම් කලකිරීම හට ගන්නවා. ඒ කලකිරීමද මේ කියන්නේ? නෑ. ඔය දෙක අපි හොඳට තේරුම් ගන්න ඕනේ. දැන් සමහර අය මේ ශාසනයට ඇතුල් වෙන්න අකමැති මේ කලකිරීම කියන වචනේ හින්දා. නේද? අපිට පුරුදු කලකිරීම නෙවෙයි මේ කලකිරීම. දැන් පින්නත් අය මෙහෙම තේරුම් ගන්නද
හිතමු අපට අපේ දරුවෙක්ගෙන් ධර්මයේ තුල හික්මිලා නැති මේ ලෝකයේ ඇත්ත ස්වභාවය ගැන අවබෝධයක් නැති යම්කිසි අම්ම කෙනෙක්ට දරුවෙකින් ආදරය ලැබෙනවා. දැන් ඒ අම්මට ආදරය දැනෙන්නේ අනිත්‍ය ආදරයක් විදියටද නිත්‍ය ආදරයක් විදියටද? නිත්‍ය ආදරයක් විදියට. අම්මට හිතෙන්නේ මේ පුතාගේ ආදරේ මෙහෙමම තියේ. මේක වෙනස් වෙන එකක් නැහැ කියලා. නමුත් ඒ ආදරේ ස්වභාවය මොකද්ද? වෙනස් වෙනවා. දැන් යම් කිසි කෙනෙක්ගේ ආදරයක් දිගටම තියෙයි කියලා අපේ හිතට දැනිලා ඒ හැඟීම විශේෂෙහි ඇලී ගියාට පස්සේ ඒ ආදරේ වෙනස් වෙනවා. ඒ ආදරේ ස්වභාවය වෙනස් වෙන එකනේ. එතකොට කලකිරීම හට ගන්නවද නැද්ද? හට ගන්නවා. අපි කැමති අයගේ ආදරේ වෙනස් වෙනකොට කලකිරීම හට ගන්නවා. ඇයි අපිට කලකිරීම හටගන්නේ? අපි හිතයි තියෙක හැමදාම තියේ කියලා නේද? එතකොට ශෝකය උපදිනවද නැද්ද? උපදිනවා. ඇතුළාන්තයේ ශෝක බරිතව වියල වියල රත් වෙමින් දැවෙමින් පිච්චෙමින් අනේ ඇයි මෙහෙමුනේ කියලා ඇතුළාන්තයේ ඒ ඇතිවෙනේ ශෝක බරිත ස්වභාවයේ හිඳ කියවන මට්ටමකට එන්නේ නැද්ද? නේද? පරිදේවය නේද? පරිදේවය කියන එකට. ඊළඟට ඒ ආදරේ වෙනස් වීමින්ද ක්ලාන්ත ගති අප්‍රාණික ගති එහෙම වෙනවද නැද්ද? එහෙම වෙනවා. සමහර අය මැරෙනවද නැද්ද? මැරෙනවා. එතකොට යම්කිසි හැඟීමක් යම්කිසි දෙයක් නිත්‍ය වශයෙන් අරගැනීම තුල ඇතිවන කලකිරීමේදී ඇඬෙනවා අපට. හරිද? හොඳට ඒක තේරුම් ගන්න ඕන. මේ ලෝකේ යමක් මෙහෙමම තියේයි, වෙනස් වෙන එකක් නැහැ, දාල යන එකක් නැහැ කියලා වෙනස් වෙන දෙයක් ගැන අපට වෙනස් වෙන්නේ නැහැ කියලා හිතුවම ඇතිවන කලකිරීමේදී අර වගේ තත්ත්වයන් උපදිනවා. දැන් බුදුරජාණන් වහන්සේ අපට උගන්වන්නේ මොනවද? වෙනස් වෙන ආදරේ වෙනස් වෙන ආදරයක් විදිහටම දකින්න. වෙනස් වෙන දරුවෝ වෙනස් වෙන දරුවෝ විදිහටම දකින්න. වෙනස් වෙන ලෝකය වෙනස් වෙන ලෝකයක් විදිහටම දකින්න. හරිද? ඒ කියන්නේ අනිත්‍ය දේ අනිත්‍ය වශයෙන්ම දකින්න. එතකොටත් කලකිරෙනවා. හැබැයි ඇඬෙන්නේ නැහැ. අන්න ඒක තේරුම් ගන්න ඕන. අරක අනිත්‍ය දේ නිට්ටයයි කියලා අපි ගත්තනේ. ඒ පැත්තෙන් ඉස්සරහට ගියොත් කලකිරීම තුල අපට ඇඬෙනවා. ඒක වෙනස් වෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කළ මේ අනිත්‍ය දේ අනිත්‍ය වශයෙන්ම දකින්න කොටත් කලකිරීමක් උපදිනවා. හැබැයි ඒ කලකිරීම තුල තියෙන මහා සහනයක්. මේ ලෝකයේ මේ කැඩෙන බිඳෙන ස්වභාවය අවබෝධ වෙනකොට ඇලීම අඩු වෙනවද වැඩි වෙනවද? අඩු වෙනවා. ඇලීම අඩු වෙනකොට දුක් අඩු වෙනවා. නේද? මේ ලෝකේ යමක් නිත්‍යයි කියලා ගැනීම තුල ඇලීම ඇති වෙලා නැවත නැවත ඔස්සේ මෙනෙහි වීම වෙලා ඇලීම වැඩි වෙලා වැඩි වැඩි දුක් විඳිනකොට නේද අපිට මේ ලෝකේ අනිත්‍ය ස්වභාවය අනිත්‍ය වශයෙන්ම දකිනකොට අනිත්‍ය දේවල් මොකද වෙන්නේ? කලකිරීම ඇති වෙනකොට අර ඇලීම අඩු වෙනවා. ඇලීම අඩු වෙනකොට දුක් අඩු වෙනවා. ඒකයි නිවන් දකින ශ්‍රාවකයෝ සැනසෙල්ලේ ඉන්නේ. එයාලා මේ ලෝකේ සත්‍ය පිළිබඳ අවබෝධයකින් වාසය කරන්නේ. සත්‍ය ස්වභාවය පිළිබඳ අවබෝධයකින් වාසය කරනකොට ඒ අනිත්‍ය ස්වභාවය, දුක්ඛ ස්වභාවය, අනාත්ම ස්වභාවය පිළිබඳ අවබෝධය තියෙනකොට කලකිරීම ඇති වෙනකොට නොඇලීම හට ගන්නවා. නොඇලීම නැත්තම් දුක් නැහැ. දැන් අපිට වෙලා තියෙන ඇලීම් හින්දානේ දුක් දින්නේ. දැන් බලන්න වර්තමානයේ තමන්ට මොනවා හරි දුකක් පීඩාවක් මේ අද උදෑසන කාලේ ඉඳලා තිබ්බනම් අනිවාර්යයෙන්ම ඇලුණු එක රූපයක් ඇති. එක ඇලුණු රුපිය හඬක් වෙන්නේ නැති. ඇලුණු ආදරයක් වෙන්නේ නැති නේද? අන්න ඒ වගේ මේ ලෝකේ කෝටි ගාණක් ඉන්න ලෝකයක් තුල අපි ඇලුණු තුන හතරක් ඉඳ අමාරුවෙන් ඉන්නේ. අර නොඇලිච්ච දේවල් නේද? ඇමරිකාවේ අයට හානියක් වුණාට අපට වගේවක් නැහැ නේද? ඉන්දියාවේ කෙනෙක් ලෙඩ වුණාට අපට වගේවක් නැහැ. ඔය ඇලුණු කෙනා අසනීපලා ඩෙන්ගු හරි හැදිලා ස්පිරිතාලෙට ගෙනිච්චොත් මොකද වෙන්නේ? දවස් දෙක තුනක් යනකම් හිතේ සැනසීමක් නැහැ. ලෙඩා ගෙදරින කම්ම සැනසීමක් නැහැ. එතකොට අපි හොඳට තේරුම් ගන්න ඕනේ මේ ලෝකයේ තුල මේ අනිත්‍ය ස්වභාවය, දුක්ඛ ස්වභාවය, අනාත්ම ස්වභාවය නොදකින ස්වභාවයේ හින්දා අපි ඒවාට ඇලී ගලී ගිහිල්ලා නේද? ඒ ඇලී ගලී ගිය දේවල් කීපයේ හින්දා අපරාධ දුක් විඳිනවා නේද? අපරාධ කියලා හිතෙන්නේ නැද්ද නේද? මේ කෝටි ගණන් හාර බාර වස්තු දින ලෝකයේ, කෝටි ගණන් සත්ත්වයෝ ඉන්න ලෝකයේ 3-4 දිනක් හින්දා අපි නිකරුණේ විඳෝ විඳෝ ඉන්නවා නේද? නිකරුණේ අඬ අඬ ඉන්නවා, සුසුම් ලැබෙමින් ඉන්නවා. පුදුම අපරාධයක් මට නම් හිතෙන්නේ. ඉතින්
එතකොට ඒ වගේ සුසුම්ලන්නේ ජීවිතයක් ඇති කරගන්න උපකාර වෙන දේශනාවක් තමයි අද අපි තෝරගත්තේ දේශනාව සඳහා. අනිච්චානුපස්සනම් භාවෙන්තෝ නිච්ච සංඥාම් පජහති කියලා අපි සඳහන් කළේ. අපිට මේ සංස්කාර ගැන කලකිරීම ඇති වෙන්න, නොඇලීම ඇති වෙන්න, මාර්ගයේ උපදින්නට අනිච්චානුපස්සනාව වඩන්න ඕනේ. මොකද්ද අනිච්ච අනුපස්සනා කියන්නේ? අනිච්ච කියන්නේ අපේ භාෂාවෙන් අනිත්‍යයි කියන එක. ඔව්. අනුපස්සනාව කියන්නේ? ඔව්. පුන පුනා මෙනෙහි කිරීම. පුන පුනා මෙනෙහි කිරීම. පුන පුනා මෙනෙහි කිරීමට කියනවා අනුපස්සනාව කියලා. අනිච්චානුපස්සනාව. දුක්ඛානුපස්සනා කියන්නේ? ආව දුක්ඛ ලක්ෂණය නැවත නැවත මතුවෙන විදිහට පුන පුනා මෙනෙහි කරනවා. මොනවැගෙනද අපිට මෙනෙහි කරන්න තියෙන්නේ එහෙම? ඇහැ ගැන, කන ගැන, නාසය ගැන, දිව ගැන, කය ගැන, හිත ගැන, ඊළඟට රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ, හැඟීම්. අනාත්මානුපස්සනා කියන්නේ අනාත්ම ස්වභාවය මතුවෙන විදිහට නේද? අනාත්ම ස්වභාවය, අනාත්ම ලක්ෂණය මතුවෙන විදිහට මේ ආයතන පිළිබඳව පුන පුනා පුන පුනා පුන පුනා මෙනෙහි කිරීමට අපි කියන අනාත්මානුපස්සනා කියලා. අනිච්චානුපස්සනා වඩනකොට මොකද්ද වෙන්නේ? අනිච්චානුපස්සනම් භාවෙන්තෝ නිච්ච සංඥා පජහති කියන්නේ අනිත්‍ය ලක්ෂණය මතු කර කර මානසිකාර පවත්වනකොට නිට්ය හැඟීම් නැති වෙනවා. නිට්යයි කියලා දැනෙන ගති. දැන් අද දවසේ වාර කීයක් තමන්ගේ හිත අනිත්‍යයි කියලා මතක් වුණාද? දැන් අද දවසේ වාර කීයක් නේද? තරෙන් හිටපු අවස්ථාවක් ඇති. දුකෙන් හිටපු අවස්ථාවක් ඇති. ආදරෙන් හිටපු අවස්ථාවක් ඇති. ඒ පාවලේ හිටපු අවස්ථාවක් ඇති. දවසක් ගත්ත ඕ අඩංගු වෙලා තියෙනවද නැද්ද? ඒ වාර කීයකද මතක් වුණාද මේ තරහා අනිත්‍යයි කියලා, මේ දුක අනිත්‍යයි කියලා? ඔව්, සමහර අයට මතක් වෙන්න පුළුවන් නේද? එතකොට ළඟම ඉන්න කෙනාගේ හිතේ අපි ගැන තරහක් තියෙනවා කියන්නකෝ. මේ කාලේ වාර කීයක් මතක් වුණාද ඔය තරහා අනිත්‍යයි කියලා නේද? ඒ කියන්නේ අපිට හිතෙන්නේ ඒ ඒ වෛරය නිකන් මේ භද්‍රකල්පේව තියේ වගේ හැඟීමක අපි ඉන්නේ නේද? ඊළඟ මොහොතුණත් ඒක වෙනස් වෙන බැරිද නේද? එතකොට අපේ ජීවිතවල මේ අනිත්‍ය ස්වභාවය පුන පුනා මානසිකාර කරනකොට මෙව්ව හැමදාම තියෙයි කියන සංකල්පය පහවි යනවා. දුක්ඛානුපස්සනාව වඩනකොට මොකද වෙන්නේ? මේ ලෝකේ සැපයි කියන එක පහවිලා යනවා. අපි මේ ලෝකේ උපාදානය වෙලා ඉන්නේ සැපයි කියලා හිතන දේවල් වලටනේ. පාසල් ගිය කාලේ සැපද දුකද? අපිට හිතෙන සැපයි කියලා. හැබැයි බුදුරජාණන් වහන්සේගෙන් වුණා සැපයි කියන්නේ නේද? ඒතර තිබෙත් මේ වගේම දුක් සහගත හැද්ද නැද්ද ඒ කාලෙත් නේද? ඒ කාලෙත් තිබ මේ වගේම ඇහැක් කරන් නාසයක් දිවක්යක් මනසක් නේ අනිත්‍ය ස්වභාවයේ නේද? ඒ වගේ ඒ කාලෙ තිබෙත් අනිත්‍ය ස්වභාවයේ, දුක්ඛ ස්වභාවය, අනාත්ම ස්වභාවයේ ධර්ම. නමුත් අපිට තියෙන අවිද්‍යාව හින්දා මේ ජීවිතේ සමහර කාල සැපයි කියලා අපිට හිතෙනවා. එතකොට යම්කිසි කෙනෙකුට මේ ලෝකේ දුක්ඛ ලක්ෂණය හොඳට මතුවෙන්න අන්න එයාට මොකද වෙන්නේ? දුක්ඛානුපස්සනම් භාවෙන්තෝ සුඛ සංඥම් පජහති කියන්නේ මේ ලෝකේ සැපයි කියන එක පහවල යනවා. ආදරේ සැපද දුකද්ද? ආදරේ දුකක් නම් මේ දවස්වල ඒකට කැමති නැති වෙ තියෙනවා. අපි දන්නවා. නමුත් හිත ඇතුලින් වුණාට සැපයි කියලා හිතනවා. ආදරේ දුකයි කියලා දන්නවා. ඒක දැන ගැනීමක් විතරයි, අවබෝධයක් නෙමෙයි. ඒ හැඟීමේ හේතුඵල ස්වභාවය, අනිත්‍ය ස්වභාවයෙන් අපි හරියට මතු කරගෙන නැති හින්දා අපිට ඇතුලෙන් හිතේ ඒකට ඉල්ලීමක් තියෙනවා. ඇහුවොත් කියනවා දුකයි කියලා. ඒනට මේ කාලෙත් ඒ ආදරේ නැතුව, කියන්නේ ඒ ආදරේ පතන ස්වභාවයක් තියෙන්න පුළුවන් දුකයි කිව්වට. ඉතින් ඒ වගේ අනාත්මානුපස්සනාව වඩනකොට ආත්ම සංඥාව පහළ වෙනවා. මගේ කියලා ඇති වෙන සංකල්ප පහ වෙනවා. හොඳයි, එතකොට අද අපි දේශනාව සඳහා බලාපොරොත්තු වෙන අනිච්චානුපස්සනාවනේ. දැන් අපි බලමු මේ ආයතන ඇසුරු කරගෙන. ආයතන කීයක් තියෙනවද අපි ඉස්සෙල්ලා කතා කරා? 12ක් තියෙනවා. අධ්‍යාත්මික 6යි, බාහිර 6යි කියලා. දැන් අපි ඉස්සෙල්ලාම පොඩ්ඩක් තේරුම් ගන්න ඕනේ අපේ හිතෙහි ආයුෂය සහ රූපයේ ආයුෂය. දැන් පැයක් ගමුකෝ. පැයක් අපිට බෙදන්න පුළුවන්ද බැරිද කාල 60කට? පැය බෙදන්න බැරිද කාල, කුඩා කාල 60කට? පුළුවන්. ඒකට අපි කියනවා විනාඩි 60 කියලා.
විනාඩිය බෙදන්න බැරිද තවත් කාල 60කට? අපි කියනවා තප්පර 60යි කියලා. තප්පරෙත් බෙදන්න බැරිද අපිට තව 60කට? අමාරුයි. ඒනට අපිට ඉතා චූටි චූටි කාල විදියට ගන්න අනුමාන කරන්න පුළුවන්. එතකොට අපි හිතමු ඇහිපිය ගහන්න තප්පරය යන්නේ. ඇහිපිය ගහන්න යන කාලය ලක්ෂයෙන් බෙදුවොත් ඒ කාලේ හිතා ගන්න පුළුවන්ද අපිට? දැන් විනාඩිය නම් 60ට බෙදලා අපිට තප්පර 60යි කියලා ඒක ටිකක් හිතන්න පුළුවන්. තප්පරේ ලක්ෂයෙන් බෙදුවොත් හිතා ගන්නවත් බැරි. ඔව් හිතා ගන්නවත් බැරි කෙටි කාලයක් ඒ කියන්නේ. අන්නේ ඇහිපිය ගහන මොහොත තප්පරය කියන එක ලක්ෂ වාරෙන් බෙදුවත් හිතක ආයුෂය අල්ලගන්න බෑ. ඒ තරම් වේගෙන් අපේ හිත හට ගන්නව වෙනස් වෙනව නැති වෙනවා. හට ගන්නව වෙනස් වෙනව නැති වෙනවා. හට ගන්නව වෙනස් වෙනව නැති වෙනවා. රූප එන අම්මගේ අපි ආප්ට අම්ම කියලා පේන රූපස්කන්ධයනේ නේ. රූප මිතියන්නේ පේන්නේ. එතකොට ඒ ඇහැට පේන රූපත් නේද ඇහි තප්පරේ ලක්ෂ වාරෙන් බෙදුවත් ඒ ඇහැට පේන රූපේ හටගෙන වෙනස් වෙන බිඳිල යන කාලය අපට අල්ලගන්න බෑ. දැන් මේ විදුලි බල්බයක් මෙහෙම එක දිගට මේ පත්තු වේවිද තියෙන්නේ. දැන් අපට පේන්නේ එක දිගට මේ පත්තු වෙනවා වගේනේ. ඔක කෝටි වාරයක් හටගන්නවා නිවෙනවා හටගන්නවා නිවෙනවා. නමුත් අපේ ඇහැට ඒක ගෝචර නෑ. අන්න ඒ වගේ අපේ හිත කියලා කියන්නේ ඊළඟ රූපේ කියලා කියන්නේ ඒ වගේ අපිට හිතා ගන්න බැරි වේගයකින් හටගෙන වෙනස් වෙලා විඳිල යන ධර්මතාවයක් සංස්කාර ධර්ම. එතකොට වර්තමානයේ අපිට එහෙම හටගෙන වෙනස් වෙලා විඳිල යන වේගෙන් විඳිල යන ඇහත් තියෙනවා කනක් තියෙනවා නාසයක් තියෙනවා දිවක් තියෙනවා කයක් තියෙනවා මනසක් තියෙනවා. ඒ හැයට ගෝචර වෙන රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ හැඟීම් කියලා තව හැයක් තියෙනවා. ඕක දැන් මේ මොහොතේත් හට ගන්නවා වෙනස් වෙනවා විඳිනවා. අතීතේත් අපට එහෙමම තිබ්බද නැද්ද? ඔව් පුංචි කාලේ කියන්නේ ඒ කාලෙත් අපට ඔය වගේම ආයතන අධ්‍යාත්මික ආයතන හයක් සහ බාහිර ආයතන හයක් තිබ්බා. අනාගතේ තෝ විදිහටම හට ගන්නවද නැද්ද ආයතන හය අධ්‍යාත්මික සහ බාහිර වශයෙන් හට ගන්නවා. එතකොට අපේ ජීවිතවල දැඩි ඇලීම් තියෙනවද නැද්ද මේ අතීත ආයතන විසේ? තියෙනවා. නැත් නිරුද්ධ වෙලාගේ අතීත ආයතනන් ගැන ඇලීම් තියෙනවා. එතකොට අපි ඇලීම් වලින් නිදහස් වෙන්න ඕනද නැද්ද? නිදහස් වෙන්න ඕන. අනාගත නූපන් ආයතනකන අපේ හිතේ ඇලීම් නැද්ද? තියෙනවා. ඒ සම්බන්ධ ඇලීමත් නැති කරගන්න ඕනේ. වර්තමාන මේ තියෙන ආයතනක ඇලීම් නැද්ද? තියෙනවා. එහෙනම් ඒ පැත්තનું නිදහස් වෙන්න ඕනේ. අතීතයේ අත් සම්බන්ධ තියෙන තණ්හා දෘෂ්ටිමාන වල නිදහස් වෙන්න ඕනේ. අනාගතයේ සම්බන්ධව තියෙන තණ්හා දෘෂ්ටිමාන වල නිදහස් වෙන්න ඕනේ. වර්තමාන මේ ආයතන සම්බන්ධව තියෙන තණ්හා දෘෂ්ටිමාන වල නිදහස් වෙන්න ඕනේ. දැන් අපි බලමු අතීතයේ සම්බන්ධව. අතීතයේ සම්බන්ධව මේ පින්නන්ත අය හොඳට හිතුවම් කරලා බලන්න. පුංචි කාලේ ඉඳලාම අපට උපාදානයේ වෙච්ච රූප තියෙනවද නැද්ද? තියෙනවා. පුංචි කාලේ ඉඳලා මේ මොහොත වෙනකම්ම මේ ගෙවිගෙන ආපු කාල පරාසය තුල උපාදාන වෙච්ච ප්‍රියමනාප රූප තියෙනවා. ප්‍රියමනාප ශබ්ද තියෙනවා. ප්‍රියමනාප ගන්ධ තියෙනවා. ප්‍රියමනාප රස තියෙනවා. ප්‍රියමනාප පහස තියෙනවා. ප්‍රියමනාප ඔව් හැඟීම් ආදරයන් වගේ හැඟීම් තියෙනවා. ඔය අතීතයේ ප්‍රියයි මధుරයි මනෝහරයි කියලා ගත්ත රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ආදරයන් හැම එකක්ම දැන් මතක් වෙනවද? හැම එකක්ම මතක් වෙන්නේ නැහැ. අතරින් පතරද නැද්ද මතක් වෙන්නේ? නේද? අතරින් පතර නිකම මතක් වෙනවද ඒවා? නෑ. අපි හිතමු රසවත් ගීතයක් ඇහෙනවා කියලා. ආන්නේ ගීතය ඇහෙනකොට එක පාට අතීතය අවසල ගන්නවද නැද්ද? නේද? අපි හිතමු ඔන්න දරුවෙක් මැරිච්ච අම්ම කෙනෙකුයි තාත්තෙ කෙනෙකුයි ඉන්නවා කියලා. දැන් මෙයාලයි දරුවා මැරිලා අවුරුදු 10ක් විතර ගිහිල්ලා කියන්නකෝ. දැන් ඔන්න මේ දෙන ඉතාලම සුවසේ ගමනක් යද්දී දරුවෝ ගැන කියන ගීතයක් යනවා. දැන් මොකද වෙන්නේ? ආනවතක් වෙනවා නේද? මේ පොඩි අතීතයේ අර උපාදාන වෙච්ච දරුව කියන ආයතන හයක් නේ. ඇහැ කන නාසය දිවකය මනස කියන ආයතන හය. ආන්න ඒක මතක් වෙවි නැවත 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 අර ඇලි සහගතව නේද? දැන් නෑ දැන් නෑ දැන් නෑ කියලා ශෝක උපදිනවා නේද? අන්න ඒ වගේ අපේ ජීවිතවල තියෙනවා අතීතයේ අපට අරමුණු වෙච්ච රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ සහ ආදරයන් වගේ දේවල් ඇලීම් සහගතව අරමුණු වෙන ගතියක්. ඊළඟට ඒවා මගේ කියලා හිතෙන්නේ නැද්ද?
දැන් අම්මට ඒ දරුවගේ රූපයක දැනෙන්නේ අනුන්ගේ රූපයක් විදිහටද? නෑ මගේ ඒ පුතා. නේද? ඒ පියතුමාට දැනෙන්නේ මගේ ඒ පුතාගේ රූපේ දැන්නේ. මගේ පුතාගේ කටහඬ දැන්නේ. මගේ පුතාගේ ගන්ධ රස ස්පර්ශ දැන්නේ. ඒ දරුවගේ හිතේ තමන් ගැන තිබ්බ ආදරේ. මගේ පුතාගේ මං ගැන තිබ්බ ආදරේ. ආදරේ මගේ කියලා දැනෙන්නේ. අන්න ඒකට කියනවා දෘෂ්ටිය කියලා. හරිද? දරුවගේ රූපයේ, ශබ්දයේ, ගන්ධයේ, රසයේ, ස්පර්ශයේ, හැඟීම් විශ්ේ තියෙන ඇලීමට කියන තණ්හාව කියලා, ඒක මගේය කියලා දැනෙන ගතියට කියනවා දෘෂ්ටිය කියලා. මානෙ කියන්නේ මොකද්ද? නේද? මානෙ කියන්නේ ඒ රූපය ඒ රූපය වින්දේ මම කියන හැඟීම. ඒ කියන්නේ ඒ රූපය දැක්කේ මේ ඇහෙන් ඒ ඇහි මම හිටියා. ඒ කාලේ දරුවගේ රූපේ දිහා බල බල මම හිටියා. ඒ ශබ්දය අහ මම හිටියා. මම කියන මම වෙමි. මම කියලා කෙනෙක් හිටියා කියන සංකල්පේ මානෙ කියනවා. එතකොට අපිට අතීත ඒ ඇලීම්තිය තණ්හාවෙන්, දෘෂ්ටියෙන්, මානෙන් රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ, හැඟීම් පිළිබඳව සංකල්ප තිබුණා. දැන් මේ අනිච්චාන පස්සනාවිදි කරන්නේ අන්නේ අතීතයේදී Tamanට ඇලීම් ඇති වුණු තණ්හා දෘෂ්ටි මාන වශයෙන් අරමුණු වෙච්ච අනේ රූපයේ ඇතිවීම වෙනස් වීම නැතිවීම අරමුණු කරන්න ඕනේ. ඒ කියන්නේ අතීතයේ අපට උපාදානය වෙච්ච දැන් නැති. දැන් ඒවා පේන්නේ නැහැ. දැන් ඒවා ඇහෙන්නේ නැහැ. දැන් ඒවා දැනෙන්නේ නැහැ. නේද? දැන් ආදරයන් ලැබෙන්නේ නැහැ. හැබැයි අතීතයේ ලැබුණා. දැන් නැහැ. හරිද? ඒ මග ඇරුණු එහෙම කිව්වොත් හරි. මග ඇරිච්ච ප්‍රියමනාප රූප තිබ්බනම් හොඳට අරමුණු කළ බලන්න ඕනේ. ඒ හැම රූපයක්ම ඇති වෙනවා, වෙනස් වෙනවා, නැති වෙනවා. ඒ ලැබුණ හැම ප්‍රියහඬක්ම ඇති වෙනවා, වෙනස් වෙනවා, නැති වෙනවා. නමුත් අපේ දැන් අර සඳහන් කළා වගේ දැන් අතීත එහෙම දරුවෙක් හරි කවුරු හරි මිය ගිහිලා තියෙනවා නම් නේද? ඒ අම්මල තාත්තලට හිතෙන්නේ අර ඒ කාලේ ඒ දරුවගෙන් ලැබුණනේ ආදරය. හිතියනම් ඒ ආදරය අදත් ලැබෙනවා කියලා. ඒකයි නිත්‍ය හැඟීම කියන්නේ. කියන්නේ හොඳට බලන්න. දැන් අතීතයේ Tamanට යමෙක්ගෙන් ආදරේ ලැබුණා නම් දැන් නැහැ. දැන් Tamanට හිතෙන්නේ හිතියනම් ඒ ආදරේ එහෙම අඩුවක් නැතුව මේ මොහොත දක්වාම එයි. ඒකේ අනිත්‍ය ස්වභාවය මතක් වෙන්නේ නැහැ. එහෙම නේද? දැන් හිතන්නකෝ මීට අවුරුදු 10කට කලින් Tamanට කාගරි ආදරයක් ලැබිලා එයත් එක්කම ජීවිතේ ගෙවනවා කියලා දැන්. තාම තියෙන දේ ආදරේ. නේද? කොච්චර වෙනස් වුණාද ඒ ආදරේ? නේද? දැන් දරුවෝ ජීවත් වෙලා ඉන්න අම්මලා හිතන්නකෝ අවුරුදු 5ේදී දරුවෝන්ගේ හිතේ අපි ගැන තිබ්බ ආදරේ දැන් තියෙනවද? නේද? ඒ කාලේ තිබ්බ කීකරුකම අනිත් වෙලාද නැද්ද? ඒ කාලේ කොච්චරවත් අපේ පස්සේ වැටිච්ච ගතිය අනිත් වෙලාද නැද්ද? නේද? අනිත් වෙලා. එතකොට අන්න ඒ වගේ අපේ තියෙනවා ඔය අතීතයේ විශේෂයෙන් මහවිල ගිය දේවල් තිබ්බනම් එහෙමම තියෙනවා මේ මොහොත වෙනකන් ඒවා. ඒ ආදරේ එහෙම තියෙනවා, කරුණාව එහෙම තියෙනවා, මං ගැන හොයපෙක එහෙම තියෙනවා. නේද? අන්න ඒ හින්දා අපට හරි දුකයි. අනේ හොඳ එකක් මගහැරුණනේ. අන්න ඒ වගේ. නේද? එතකොට ඒ අතීතයේ අරමුණු කළා දැන් නැති, දැන් අපට දැන් ඇහැට පේන්නේ නැති වර්තමානයේ අතීතේ ප්‍රියයි කියලා දැනුන රූප දිහා හොඳට මනසින් අරමුණු කළා. ඒව ඇති වෙනවා, වෙනස් වෙනවා, නැති වෙනවා. ඒ ප්‍රිය ශබ්ද ඇති වෙනවා, වෙනස් වෙනවා, නැති වෙනවා. ඒ ප්‍රිය ගන්ධ, රස, ස්පර්ශ. මේ දැන් අපි හිතමු අතීතයේ කියලා ගත්තට පස්සේ අද උදෑසන කාලේ ගත්ත ආහාරයක් ගන්නකො. ඒ ආහාරයේ හේතුන රස හටගත්තද නැද්ද? ඒ රසවලට මොකද උනේ? ඇති වුණා, වෙනස් වුණා, නැති වුණා. දැන් වාඩි වෙනකොට හොඳ පහස් යහපත් ස්පර්ශයක් ඇති වුණාද නැද්ද වාඩි වෙනකොටම? දැන් ඒ ස්පර්ශයට මොකද වෙලා තියෙන්නේ? දැන් ඔන්න රිදෙන ස්පර්ශය. ඒ කියන්නේ දුක් වේදනා උපදවන ස්වභාව ස්පර්ශයක් දැන් තියෙන්නේ. ඒ කියන්නේ හැම මොහොතකම මේක සිද්ධ වෙන වැඩක් නේද? අන්න ඒ වගේ දැන් බණ අහන්න වාඩි වෙනකොට තිබ්බ මානසිකත්වයන් තාම තියෙනවද එහෙමම? නෑ. ඒ කියන්නේ බණ අහනකොට තිබ්බ මානසිකත්වය, කියන්නේ හැඟීම් තාම තියෙනවා. ඒ හැඟීම් මගේ මේ ඇහෙන බණ පදයක් ගන්න වෙනස් වෙනවා. දැන් මේ කියන බණ පදවලට අනුකූලව හිත එක එක මෙනෙහිවීම වෙනවද නැද්ද? ඒ කියන්නේ තිබු තත්ත්වය වෙනත් තත්යකට පත් වෙනවා. ඒ වගේ අපි හොඳට ගන්න ඕනේ මෙතනදී විශේෂයෙන්ම අතීතය. අතීතයේ රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ, අතීතයේ අපට යමෙක්ගෙන් ලැබුණු ආදරයන් වගේ දේවල් තියෙනවා නේද? කරුණාවාදී දේවල් තියෙනවා නේද? ඒවා පවා අරගෙන ඇති වෙනවා,
වෙනස් වෙනවා නැති වෙනවා. ඊළඟට රූප දැක්ක අතීත ඇහැ ඒක නিত্যද නැහැ. ඒකත් අනිත්‍යයි. ඒ ඇසත් ඇති වෙනවා වෙනස් වෙනවා නැති වෙනවා. අතීතයේ ප්‍රියමනාප ශබ්ද ඇහුණු කන ඒකත් ඇති වෙනවා වෙනස් වෙනවා නැති වෙනවා. දැන් අපට අතීතයේ රූප දකින්න සම්පූර්ණ ඇහැ උපකාරුණාද? චක්කු විඥාන පහළ වෙන්නේ කොහෙද? චක්කු ප්‍රසාදයේ. උකුණු හිසක් වගේ ඉතාම සියුම් අපේ ඇහේ උපයක් තියෙනවා. කණ්ණාඩියක නිකන් අර උපයක් වගේ ඒ උපය ඇසුරු කරගෙන තමයි අම්මා ඉස්සරහට එනකොට අම්මගේ රූපය දකින හිත පහළ වෙන්නේ. ඇත්තටම මේ දකිනවා කියන්නේ හිතක පහළ වීමට. ඒකට කියන චක්කු විඥානය කියලා. ඇසේ පහළ වෙන හිත. ඇස ඇසුරු කරගෙන චක්කු ප්‍රසාදේ ඇසුරු කරගෙන පහළ වෙන හිත. ඒ චක්කු ප්‍රසාදේ අවට තියෙන දේවල් අයිති මේ කයට. ඒ කියන්නේ කාය ප්‍රසාදේ. කාය ප්‍රසාදේ කියන එකට. ඒ වගේ බාහිර ශබ්ද ඇහෙන්න උපකාර වෙනවා මේ කනේ තියෙන සියුම් උපයක්. ඒකට කියන සෝත ප්‍රසාදේ කියලා. ඒක ඇසුරු කරගෙන තමයි හිත පහළ වෙන්නේ. නාසය ඇසුරු කරන සියුම් උපයක් තියෙන එකට කොහොමද කියන්නේ? ගහන ප්‍රසාදය. ඒක රූප මිටියක්. වේගෙන් හටගෙන වෙනස් වෙලා නැති වෙලා යන රූප කලාප ටිකක්. හරිද? ඒතර ඇහැ ඇති වෙනව වෙනස් වෙනව නැති වෙනව කියනට ආන්නේ රූප කලාප වල ඇතිවීම වෙනස් වීම නැති වීම තමයි අපිට මතක් වෙන්න ඕනේ. අතීත ඇහැ ඇති වෙනව වෙනස් වෙනව නැති වෙනව කියද්දී ආයේ චක්කු ප්‍රසාදයේ අතීත නිරුද්ධ වෙලා ගියා. අන්න ඒ වගේ දිව ඇසුරු කරගෙනත් රසය දැනෙන ජීවහා ප්‍රසාදයක් තියෙනවා. කය ඇසුරු කරගෙන පහස දැනෙන කාය ප්‍රසාදයක් තියෙනවා. එතකොට හිතේ නැත්ත ප්‍රසාදයක් තියෙනවා. ඒකට කියනවා හදේ වස්තු රූපය කියලා. වැඩි වාර ගානක් හිත පහළ වෙන්නේ හදේ වස්තු රූපය ඇසුරු කරගෙන. ඒක මන ආයතනය නේ. ඒ මන ආයතනය ඇසුරු කරගෙන පහළ වෙන්නේ හැඟීම් නේ. හැඟීම් පහළ වෙන්නේ. එතකොට අන්න එහෙම. එතකොට මේ මන ආයතනයත් ඇති වෙනව වෙනස් වෙනව නැති වෙනව. මේ මන ආයතනය ඇසුරු කරගෙන පහළ වෙන ආදරය ආදී හැඟීමුත් ඇති වෙනව වෙනස් වෙනව නැති වෙනව. දැන් මෙතන විදර්ශනාවට කීයක් ගන්නවද එතකොට? තමන්ගේ පැත්තේ 6යි. ඔව් බාහිර 6යි 12යි. ඊළඟට බලන්න ඇස ඇති වෙනව වෙනස් වෙනව නැති වෙනව අතීතයේ හටගෙන අතීතයේ ඇහැ කියන ආයතනය ඇති වෙනව වෙනස් වෙනව නැති වෙනව. ඒකට ගෝචර වුණ රූපයක් ඇති වෙනව වෙනස් වෙනව නැති වෙනව. ඊළඟට ඒ රූප දැකපු හිත ඒකත් ඇති වෙනව වෙනස් වෙනව නැති වෙනව. ඒ තුන හේතුලා සකස් වෙච්ච ස්පර්ශය ඒකත් ඇති වෙනව වෙනස් වෙනව නැති වෙනව. ඒ ස්පර්ශයත් එක්ක පහළ වෙන වේදනාව ඇති වෙනව වෙනස් වෙනව නැති වෙනව. සංඥාව ඇති වෙනව වෙනස් වෙනව නැති වෙනව. සංකාර පස්ස වේදනා සංඥා චේතනා මනසිකාර කියන නේද ඒ හැම සිතුවිල්ලක්ම ඇති වෙනව වෙනස් වෙනව නැති වෙනව. එතකොට එතන ඇහැයි රූපයයි චක්කු විඥානයයි පස්ස වේදනා සංඥා චේතනා මනසිකාර අටක් තියෙනවා. එතකොට ඇහැ ඇසුරු කරන 8යි කන ඇසුරු කරන 8යි නාසය ඇසුරු කරන 8යි. අන්නේ විදිහට මේ අතීත ආයතන 12 පුළුල් වශයෙන් විදර්ශනාට ගන්න පුළුවන් අනිත්‍ය ස්වභාවය. හරිද? ඒ අනිත්‍ය වශයෙන් අරමුණු වෙන්න අතීතයේ සම්බන්ධව තියෙන බර අඩු වෙන පටන් ගන්නවා. අපේ ජීවිතවල අර මානසික බරක් තියෙනවනේ. ඒ ඇලීම් හින්ද ඇතිවෙච්ච තත්ත්වයන්. උපාදානයෙන් හින්ද ඇතිවෙච්ච තත්ත්වයන්. ඒ කියන්නේ අර හරකගේ පිටේ අපි තියෙනවා කරත්තේ අර මේවෙක. හරකර හරි බරයි ඒක. අර මහා බර කරත්තය ඇදගෙන යන්න දෙපයි හරක. ඉතින් කන්දන් නැගිද්දිත් අර බර උස්සගෙන කන්දෙන් බහිද්දිත් අර බර උස්සගෙන නැවතිලි හිටියත් ඒ බර උස්සගෙන නේද? එක මොහොතක අර කරත්තය අයින් කරොත් මොකද සතාට වෙන්නේ? මහා නිදහසක්. අර පස්සෙන් එන කරත්තේ ගලවල දැම්මොත් පුදුමාහාර නිදහසක්. අන්න ඒක අපේ හිතෙත් එන අපේ හිත පස්සෙත් එනවද නැද්ද මේ එපා කරපු අතීතය? දුක්ඛපද්දුපද්ද අඬෝ නේද? නේද? හැමතිස්සෙම වර්තමානයේ සිද්ධ වෙලා අහවර වෙන දේවල් නේද? අතීතයේ ගියපු දේවල් මනසේ හිතේන ඇලීම් සහගත සබයන් හින්දා ගුණාගේ පිටපස්සෙන කරත්තයක අපේ පස්සේ පන්නනවා නේද? ඒකෙන් ගැලවුණා නේද? මහා අසහනයක්. මම මුලින්ම කිව්වා අපිට අතීතයේ ඉඳලා හමු වෙච්ච හැම දෙයකින්ම ප්‍රශ්න නැහැ. මේ පොඩි දේවල් ටිකක් තියෙනවා මගහැරිච්ච පුදුම කර්මයක් වෙලා තියෙනවා.
අන්න ඒව සම්බන්ධව තියෙන ඇලීමෙන් නිදහස් වුණොත් ආන්න එතකොට කියන්නේ අතීතය අයාට අතීතය අත්හැරිලා අතීතයේ සම්බන්ධව තියෙන තණ්හා දෘෂ්ටිමාන මගහැරිලා. ඒක ලොකු නිදහසක්. අතීත දැන් රහතන් වහන්සේ ගැන කතා කරනවා ඕහිත බාර කියලා. රහතන් වහන්සේ කියන්නේ සියලු බර බහාතබ බුත්තමයා. ඕහිත බාර. එතකොට යමේ අතීත ආයතන නාම රූප මේ විදිහට ඇති වෙනවා වෙනස් වෙනවා නැති වෙනවා කියලා නැවත නැවත ඔව් අනිච්චාන පස්සීව මෙනෙහි කරන්න යාට ඒව ගැන තියෙන අර ඇලීම චුට්ටු අඩු වෙනවා. දැන් මේව ඇහිලා හෙමුන්නේ නැද්ද ඔය පැත්තට? අතීත දේවල් සම්බන්ධ ඇලීම අඩුුන්නේ නැද්ද මේව අහලා? නේද? අඩු වෙන ගතියක් තියෙනවා. හිත ලිහිල් වෙන ගතියක් තියෙනවා. නේ අනේ ඇත්තට ඉතින් මේ වෙනස් වෙන නැති වෙලා යන දේවල් ගැනනේ මම මේ හිතේ දිඳලා තියෙන්නේ. නේද? දැන් පෙර ජීවිතේ අපිට ඔය වගේ කොච්චර තිබ්බද? නේද? දැන් මේ ජීවිතේ තෝ හිතේ දිනනනේ ටිකක් ගැන අතීත දේවල්. දැන් පෙර ජීවිතේ තෝ සෙල්ලම අපි කරාද නැද්ද? ඊට උඩින් ජීවිතේ ඔය සෙල්ලමම කරා. හැම සංසාරේ හැම භවයක් තුලදීම ඔය අතීතය අර හරකගේ පස්සෙන් එන කරත්තේ වගේ අර අතීතයේ වෙහෙසකාරී දේවල් වගේක් අපිට නිරන්තර වද දෙනවා. ඉතින් මේ අනිත්‍ය ස්වභාවය දකිනකොට ආන්න එක ටිකෙන් ටික හිත පුරුල් වෙන්න පටන් ගන්නවා. හරි සාහනයක් දැනෙන්න පටන් ගන්නවා. ඒ විදිහට අතීතයේ අතීත නිරුද්ධ වෙලාගේ ආයතන විදර්ශනාවට ගන්න ඕනේ අනිත්‍ය වශයෙන්. ඊළඟට වර්තමාන. දැන් වර්තමානයේ තැහැත්තිනුනේ අපිට. නේද? වේගෙන් හටගෙන නැස්ලා නිරුද්ධ වෙලා යන නාම රූප පරම්පරාවේ වර්තමාන ඇහැක් කරන් නාසයක් දිවක්යක් මනසක් තියෙනවා. දැන් වර්තමානෙත් මේ වගේ දැඩි උපාදාන තියෙන රූප ශරීර නේද? දැඩි උපාදාන තියෙන ප්‍රිය හඬවල් තියෙනවා. ඒ දැඩි උපාදානයක් තියෙනකොට අපි ඒක දැනගන්නේ කොහොමද? දැන් තමන්ට මේ ලෝකේ දැඩි උපාදානයක් තියෙන දේ කොහොමද අපි දැනගන්නේ? නැතුවම බෑ. හරිද? ඉස්සෙල්ලා නැතුව බෑ. පස්සේ නැතුවම බැරි වෙනවා. ඉසර නොදක බෑ. පස්සේ නොදකම බෑ කියලා හිතනවා. නේද? නොසම බෑ. නොසම බෑ කියලා අන්න ඒ වගේ දේවල් තියෙද කියලා බලන්න පොඩ්ඩක්. නොදකම බැරි. දැන් සති දෙකකට විතර ඒක කොහේ හරි යනවා. එතකොට හිතර හරි අමාරුයි. අන්න ඒ වගේ වර්තමානයේ තමන්ට තියෙන අතීත උපාදානෙහිඳ බැටකන අතරේ අපිට මොකද වෙන්නේ? වර්තමාන උපාදානෙහිඳත් බැටකනවා. මේ සමහර අය දවසක් ගත්තට පස්සේ දවසෙම හිතර තියෙන අර වර්තමාන උපාදානෙ වෙච්ච එකනේ. සමහර අය සතියක් ගත්තට පස්සේ සතියෙම හිතේ දින්දලා තියෙන අර උපාදානෙ වෙච්ච වර්තමාන එක්කෙනගෙන දෙන්නගෙන නේද? මම මුලිනු කො පුදුම අපරාධයක්. පුදුම අපි ඉපදුනේ ඕකටද? නේද? අපි ඉපදුනේ ওই විදිහට එක්කෙනෙක් දෙන්නෙක් ගැන හිතේ දින්දලා මැරිලා යන්නද? නෑ, මේක බුද්ධෝත්පාද කාලයක්. නේද? කට්ටියක් මේ දත් මිටි කාගෙන නිවන් දකින්න උත්සාහ කරද්දී අපි මොකද කරන්නේ? දත් මිටි කාගෙන අර අපේ කරගන්න බැරි එක මොහොතක මරණයෙන් අහිවෙන කාමවස්තු ටිකක් එක්ක පුදුම සටනක් තියෙන ජීවිතේ. නේද? කතා කරන්නේ නැහැ කියලා දුකෙන් ඉන්නවා, බලන්නේ නැහැ කියලා දුකෙන් ඉන්නවා, මාව ගණන් ගන්න නැහැ කියලා දුකෙන් ඉන්නවා, ඉස්සර වගේ ආදරේ නැහැ කියලා දුකෙන් ඉන්නවා, මං ගැන හැඟීමක් නැහැ කියලා දුකෙන් ඉන්නවා, මං කොච්චර මේ මිනිස්සුන්ට කරාද මේ මිනිස්සුන්ට කිසිම හැඟීමක් නැහැ කියලා හිතනවා. හරි අපරාධනේ. නේද? කරන්න දේවල් නැතුව වගේ හරියට අපි එතන ඔන්න ඔය මැසිවිලිනේ අපේ හිතේ හැටගන්න. ඔය මැසිවිල පහවල යනවා විදර්ශනා වැඩෙනකොට. දැන් ඔයා කවුරු හරි හිතනනම් මං හොඳ විදර්ශනාලාභී කෙනෙක් කියලා. ඒ මැසිවිලි නෑ යාගේ ජීවිතේ. හරිද? මේ ලෝකයේ හැමෝම ඉන්න පුළුවන් ගස්ගල් වගේ. එතකොට දැන් කරන්න ඕනේ ඔන්න වර්තමානයේ උපාදාන වෙලා තියෙන අම්මගේ රූපය අරගෙන බලන්න ඕනේ. ඒක ඇති වෙනවා, වෙනස් වෙනවා, නැති වෙනවා. තාත්තගේ රූපේ අරගෙන බලන්න ඕනේ. ඒ රූපේ කියන්නේ ඇති වෙනවා, වෙනස් වෙනවා, නැති වෙනවාමයි. නේද? හරි අමාරුයි දැඩි ඇලීම් තියෙන ඒවයි ඒ ලක්ෂණේ දකින්නද? නේද? දැඩි ඇලීමක් තියෙන නම් පොඩි පුතාට ඒ පොඩි පුතා අරමුණු කරලා පොඩි පුතා ඇති වෙනවා, වෙනස් වෙනවා, නැති වෙනවාමයි කියලා හිතන්න හරි අමාරුයි සමහර අයට. නමුත් ඒක දකින්න වෙනවා අපිට. මොකද ඕක දවසක එන එකක් ඉස්සරහට අපිට. නේද? මේ ලෝකේ අනිත්‍ය ස්වභාවය කියන එක මොහොතක් පාසා දකින්න වෙනවා. අනිත්‍යට වහන් වෙලා ඉඳ බෑ අපිට. වෙනස් වීමට දැන් කෙනෙක්ගේ ආදරය දැන් මේ කාලේ දැඩි උපාදානයක් තියෙන ආදරයක් මම කියන අනිවාර්යෙන් වෙනස් වෙනවා කියලා. දැන් තමාට මේ කාලේ දැඩි උපාදානයක් තියෙන ආදරයක් ධර්මායතන යන විතරට ආදරයක් මම කියන අනිවාර්යෙන් වෙනස් වෙනවා කියලා ඔය හිතෙන් කියවෙන්න පුළුවන් එහෙම වෙන්න එපා. එහෙම කියව
මේ ඒ වෙන්න යන දේ නවත්වන්න හදනවා. නමුත් ඕක හරියන්නේ නැහැ. ඒක එහෙමම තමයි වෙනස් වෙනවා. අන්න ඒ වගේ වර්තමානයේ තමන්ගේ ඇහැට ගොදුරු වෙන ඒ රූප අම්මගේ වෙන්න පුළුවන්, තාත්තගේ වෙන්න පුළුවන්, දරුවන්ගේ වෙන්න පුළුවන්. අන්න ඒ රූප ආයතන ඇති වෙනවා, වෙනස් වෙනවා, නැති වෙනවා. ඇති වෙනවා, වෙනස් වෙනවා, නැති වෙනවා කියලා අතුලාන්තයෙන් නැවත නැවත අරමුණු කර කර මෙනෙහි කරන්න ඕනේ. නැවත නැවත අරමුණු කර කර මෙනෙහි කරන්න ඕනේ. ඊළඟට තමන්ට මේ ලෝකයේ වර්තමානයේ ඇහෙන ප්‍රිය හඬවල් තියෙනවා නම්, හොඳට ආදරෙන් කතා කරන කාලයක් නම් මේ කාලේ සමාජිකයෝ ඒ தත්ත්වයේ දකින්න ඕන. මේ தත්ත්වයේ ඇති වෙනවා, වෙනස් වෙනවා, නැති වෙනවා. මේ තරහින් මේ කාලේ යමක් සලකනවා නම් ඒකත් ඇති වෙනවා, වෙනස් වෙනවා, නැති වෙනවා නේද? ඒ වගේ මේ ලෝකේ ගන්ධ, මේ අපි මේක සාමාන්‍ය ජීවිතේ මේවට මතක් වෙනවානේ. බස් එකකට නැග්ගට පස්සේ උඩ වාඩිල බස් එකේ යද්දී එකපාරට ඉස්සරහින් නැගින කෙනාගේ ඇඟට ඇඟේ තැවරුණු දැඩි සුවඳ විලුන් ටිකක සුගන්ධයේ පැතිරිලා යනවා. ඉතින් අනිත්‍ය සංඥා වඩපු කෙනාට ඒ ගන්ධය දැනෙනවත් එක්ක මේකේ ඇතිවීම වෙනස් වීම නැතිවීම ප්‍රකට වෙනවා. අනේක මල් සුවඳක් වුණා බුදුරජාණන් වහන්සේට මල් පූජා කරන්න යද්දී පවාර ඇති වෙන මලෙහි සුගන්ධය දැනෙනකොට විදර්ශනා වඩපු කෙනාට ඒකේ ඇතිවීම වෙනස් වීම නැතිවීම ප්‍රකට වෙනවා. ප්‍රකට වෙනවා. ඒ වගේ දිවහරහ රසය යන හැදෙනකොට මේ දෙකේ එක රස තියෙනවානේ. ඒ රසයන් අත්දකිනකොට ඒකේ ඇතිවීම වෙනස් වීම නැතිවීම ප්‍රකට වෙනවා. දැන් ඕකේ ඇතිවීම වෙනස් වීම නැතිවීම ප්‍රකට වෙන්නේ නැති හින්දා තමයි රස වෙනස් වෙනකොට කේන්ති යන්නේ. නේද? මේ සත්තුන්ටවත් කන්න පුළුවන් ද මේව කියලා ඒ කේන්ති යන්නේ. ඒ කියන්නේ ඒ වෙලාවට ඒ කියන්නේ ඒ රසයේ නැතිවීමක් ගැන මතක් වෙන්නේ නැහැ. එහෙම තත්ත්වයක් තියෙනවා. ඒ කියන්නේ කයර දැනෙන ස්පර්ශය. දැන් වර්තමානයේ අපිට දැනෙන සුවපහසු දැන් අපි හිතමු ඔන්න මේ වර්තමානයේ තමන්ට ඉන්න අවුරුද්දක විතර දුවෙක් හරි පුතෙක් හරි. දැන් ඒ පුතාගේ ස්පර්ශය කොහොමද දැනෙන්නේ? මේ පුතා නේද? මේ පුතාගේ ස්පර්ශය හරීම මොලොක්. මූණත ගානවා නේද? දරුවෝ කන් අත ගානවා, කොණ්ඩත ගානවා, රැවුල් ගස් වලින් අදිනවා නේ. බලනකොට අවුරුද්දක දෙක දරුවෙක් ඒ ස්පර්ශය සදාකාලිකද? නෑ. නේද? බලනකොට අවුරුදු 15ක් විතර ගිහිල්ලා පුතෙක් ගැංගේ හැප්පිලා. නේද? කොහෙද යන්නේ කියලා අහන්නේ නේද? ඒ කියන්නේ ඒ අර ඒ ස්පර්ශයේහි සහ ඒ ධර්ම හැඟීම් වල වෙනස් වීම නේද? ඒ කියන්නේ මේ අපිට දරුවෝ උකුලේ නැලවෙනකොට මේ අනිත්‍ය ස්වභාවය මතක් වෙන්න ඕනේ. එහෙනම් කොච්චර අම්මල ඉන්නවද කම්මුලිය අත ගහගෙන 17 කල්පනා කර කර දරුවෝ වෙනස් වීම සම්බන්ධව හිතේ. ඒකට හේතුව ඒ කාලේ දරුවන්ගේ ලැබිච්ච ස්පර්ශයන් ආදරයන් අනිත්‍ය වශයෙන් නෙවෙයි දැක්කේ. එහෙමම තියේයි කියලා වගේ හිතුනේ. මේ පුතාගේ ආදරය මෙහෙමම තියේයි කියලා වගේ හිතුනේ. මේක මහා ව්‍යසනයක් වෙලා. ඒ හින්දා අදවත් අපිට මේ වර්තමානයේ ඇහැට, කනට, නාසයට, දිවට, කයට, මනසට ගෝචර වෙන රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ සහ ආදරය ආදී හැඟීම් වල අනිත්‍ය ස්වභාවය හොඳට දකින්න ඕනේ. ඇති වෙනවා, වෙනස් වෙනවා, නැති වෙනවා. ඇති වෙනවා, වෙනස් වෙනවා, නැති වෙනවා. ඊළඟට වර්තමානයේ මේ රූප දකින මේ ඇහැ මේ ඇහත් එහෙමයි. ඇති වෙනව, වෙනස් වෙනව, නැති වෙනව. කියන්නේ චක්කු ප්‍රසාදය. ශබ්ද ඇහෙන සෝත ප්‍රසාදේ ඇති වෙනව, වෙනස් වෙනව, නැති වෙනව. ඒ වගේ සිතුවිලි දැනෙන මන ආයතනය, හදේ වස්තු රූපය ඇති වෙනව, වෙනස් වෙනව, නැති වෙනව. දැන් ගිය භාවයේ අපි හිතමු බල්ලෙක් වෙලා හිටියේ කියලා අපි. ඒ බල්ලට සිතුවිලි දැනෙන මන ආයතනයක් තිබ්බනේ. ඒක ඉවරයිනේ. නේද? සංසාර ගමනේම අපට ඒ ලැබුණු හැම ආයතනයම නිරුද්ධ වෙලා ගියා. ඒ වගේ මේකත් ඇති වෙලා වෙනස් වෙලා නැති වෙලා යනවා කියලා ඒ වර්තමානයේ විශේෂයෙන්ම අර උපාදානෙ වෙච්ච එහෙම ගන්න. අමාරුයි සමහර දේවල් වල අනිත්‍ය ස්වභාවය දකින්න. මොකද අනිත්‍ය ස්වභාවය දකින්න අකමැති. ඒක අනිත්‍ය වෙනවට තියෙන අකමැත්තෙන් හින්දා. නමුත් ඒක වෙනවමයි. ඊළඟට අනාගතය සම්බන්ධත් අපි සඳහන් කළා තණ්හා දෘෂ්ටිමාන තියෙනවා කියලා. අනාගතය සම්බන්ධව කොහොමද අපේ තණ්හා දෘෂ්ටිමාන හටගන්නේ? දැන් තාම හටගෙන නැති ආයතන ගැන. ඔන්න පුතෙක් විවාහ වෙනවා. ලේලියෙක් ගෙදරට ගේනවා. හරිද? දැන් නැද්ද අම්මටයි තාත්තටයි මුණුබුරෙක් ගැන සංකල්ප? නේද? කවදද මං ආච්චි කෙනෙක් වෙන්නේ? නේද? කවදද මං සීයා කෙනෙක් වෙන්නේ? නේද? ඒ කියන්නේ මේ හටගත් එකක් ගැනද මේ හිතන්නේ? හටගන්න තියෙන රූප ආයතනයක් ගැන.
ශබ්ද ආයතනයක් ගැන නේද? ගන්ධ ආයතනයක් ගැන, රස ආයතනයක්, පහස ආයතනනේ. එතකොට හට ගන්න තියෙන ඒ වගේ යම් ආයතන සමූහයක් විශේෂෙහි ඇලීම් සහගතව ඒ අම්මා හරි තාත්තා හරි හිටියොත් හරිද? ඒ මුණුබුරෙක් නොලැබුණොත් මොකද වෙන්නේ? ඔන්නපන්න දුකක් ඇති වෙනවා නයි ති මොකද නේද? දුකක් ඇති වෙනව නෙමෙයි, තනිකර යුද්ධේ පටන් ගන්නවා නේද? දුකක් ඇති වෙන නතර වෙනවා නම් කමන්නේ නේද? මේ ඒ එතකොට ඒ අර තණ්හා දෘෂ්ටි මානසහිතව ඇලීමෙන් මගේම කියලා මුණුබුරෙක් නේද? ඒ මුණුබුරත් එක්ක මම මෙහෙම ඉන්නවා නේද? ඒ බලන්නකෝ යා හැන්දෑවට එහෙම ඔය සමහර සීයල එහෙම තා ඔය පාරවල් ලයින් එහෙම නැද්ද මුණුබුරෝ එහෙම වඩාගෙන උරතන් කර කර නේද? පුදුම ආඩම්බරයකින් මුණුබුරෝ මිනිබිරිය එහෙම වඩාගෙන සක්මන මේ පාරේ ඇයට පේන්න ඕගේ ඇතුළේ කරන්න බැරිද නේද? දරුවෝ වඩන් ඉන්නේ නේද? ඒ වගේ අර අර අනාගතයේ සම්බන්ධව අන්න ඒ වගේ සිහින හැදෙන්න පුළුවන් නේද? ඇලීම් සහගතව මගේම මුණුබුරෙක් මම මෙහෙම වඩාගෙන මේ කට්ටියට පේන්න නේද? ඒ වගේ නූපන් ආයතන ගැන අවාහ විවාහ වෙන්න ඉන්න තරුණ දරුවෙකුට ඒ වගේ අනාගතයේ තවමත් හමු නොවුණු නේද, මට ආදරෙන් සලකන, මං ගැන හොයලා බලන ලස්සන කියලා එහෙම අනාගත නූපන් කියන්නේ ඒ වගේ ආයතන ගැන සංකල්ප ඇති වෙන්න පුළුවන්. එහෙම එක්කෙනෙක් නොලැබුණොත් නේද, ඇලීම් සහගත පතන දේ නොලැබුණොත් දුක් පටන් ගන්නවා. ඉතින් අන්නේ වගේ අනාගතයේ පව අපට හමු වෙන්න තියෙන ඒ රූප ආයතන, ශබ්ද ආයතන, ගන්ධ ආයතන, රස ආයතන, ස්පර්ශ ආයතන, ධම්මා ආයතන වල අනිත්‍ය ස්වභාවය දකින්න ඕනේ. ඊළඟ ජීවිතේ දෙවි කෙනෙක් වෙනවා. ඒත් ආයතන ටිකක්නේ. ඒවත් ඇති වෙනව වෙනස් වෙන නැති වෙනව. අන්න ඒ වගේ ඊළඟ ජීවිතේ මනුස්ස ජීවිතයක් ලැබුවත් ඒවත් ඇති වෙනව වෙනස් වෙන නැති වෙනව. මේ අනිත්‍ය ස්වභාවයේ අතීත, වර්තමාන, අනාගතයේ අරමුණු කර කර දකින්න දකින්න සංසාරය ගැන කලකිරෙනවා. මේ බුදුරජාණන් වහන්සේ හදපු එක නෙවෙයි අනිත්‍ය ස්වභාවය කියන්නේ. මේ ලෝකේ තියෙන එකක්. කියන්නේ මේ ලෝක ස්වභාවයක් ඒක. බෝසත්යන් වහන්සේ දැක්කා මේ ලෝකයේ ඇති වෙනව වෙනස් වෙනව නැති වෙනව. මේ ඇතිවීම වෙනස් වීම නැති වීමින්ද ලෝක සත්‍ය හරියට දුක් විඳිනවා. නේද? ඉපදීම, ජරාටපත් වීම, ව්‍යාධිටපත් වීම, මරණයටපත් වීම කියන මේ තත්ත්වයන් හින්දා ලෝක සත්‍ය අප්‍රමාණ දුක් විඳිනවා. මම මෙන්න මේ තත්ත්වය පිළිබඳ මෙයාලට අවබෝධ කරවලා සංසාරය ගැන කලකිරීම උපද්දවන. මෙයාට මේ ලෝකේ උත්තරීතර සදාකාලික සැපයක් වුණ නිර්වාණය පිළිබඳ මෙයාලට යම්කිසි මඟ පෙන්වීමක් කරන්න ඕන කියන සංකල්පය ඇති කරගෙන තමයි මහ බෝධිසත්වයන් වහන්සේ පාරමිතා පිරුවේ බුද්ධත්වයට සඳහා නේද? දැන් සමහර අයට නිකන් දැනෙන නිකන් බුදුරජාණන් වහන්සේ සකස් කරපු එකක් වගේ අනිත්‍ය ස්වභාවය. ඒ ධර්මයේ තුල ඉන්න අයට නෙවෙයි ඉතින් නේද? නිකන් එහෙම හිතනා ඉන්නවා. ඉතින් එතකොට මෙන්න මේ විදිහට අපි අතීත, වර්තමාන, අනාගත මේ ආයතන වල සඳහන් කළා වගේ ඇස, රූපය, චක්කු විඤ්ඤාණ, පස්ස, වේදනා, සංඥා, චේතනා, මනසිකාර කියන මේ හැම සංස්කාර ධර්මයකම ඇතිවීම, වෙනස් වීම, නැතිවීම හොඳට අතීත, වර්තමාන, අනාගත වශයෙන් තුන් කාලයේ මලලා නැවත නැවත අධ්‍යාත්මික බාහිර වශයෙන් මෙනෙහි කරන්න එක මොහොතක අපට මේ අතීත, වර්තමාන, අනාගත කියන තුන් කාලයේම පින්නත්නිය අධ්‍යාත්මික බාහිර කියන මේ හැම තත්ත්වයක්ම එක මොහොතක දැනෙනවා. එක හැඟීමක් විදිහට මේ සියල්ලම ඇති වෙනවා, වෙනස් වෙනවා, නැති වෙනවා කියලා. ඒ කියන්නේ මුළු ලෝකෙම, තුන් ලෝකෙම අතගාලා ගත්ත හැඟීමක් වගේ මේ විදර්ශනා හොඳට ඉස්සරහට කරගෙන ගියාට එක මොහොතක ඇති වෙනවා. මේ තුන් ලෝකෙම ඇති වෙනවා, වෙනස් වෙනවා, නැති වෙනවා. තුන් ලෝකෙම ඇති වෙනවා, වෙනස් වෙනවා, නැති වෙනවා කියලා. ඉතින් යන්නේ හැඟීම තුළම අපිට හොඳට හිත වඩන්න පුළුවන්. මේ හැඟීම නැවත නැවත භාවිතා කරන්න පුළුවන්. ඊළඟට ඇතිවීම, වෙනස් වීම, නැතිවීම තුලම නැවත නැවත හිත වඩනකොට එක මොහොතක එකක් හැලෙනවා ඔකෙන්. ඇතිවීම, ඇති වෙනවා, වෙනස් වෙනවා, නැති වෙනවා කියන එකේ මොකද්ද හැලෙනව ඇත්තේ? වෙනස් වෙනවා කියන එක. ඒ කියන්නේ ඇති වෙනවා කියන එක ගැන හිතන තප්පරයක් ගියා. වෙනස් වෙනවා කියන එක ගැන හිතන තප්පරයක් ගියා. නැති වෙනවා කියන එක ගැන තප්පරයක් ගියා නම් වෙනස් වෙනවා කියන එක හැලුණොත් දැනට තප්පර දෙකයි. ඇති වෙනව වෙනස් වෙනව, ඇති වෙනව නැති වෙනව, ඇති වෙනව නැති වෙනව. ඒකට කියන උදේවැය ඥානය කියලා. එතනට මෙයාට මේ සංස්කාර ධර්ම වල ආයතනයන්ගේ පිළිම උදේවැය ඥානය හටගත්තා. ඒක තුලම නැවත නැවත හිත වඩන්න ඕනේ. ඒක තුලම හිත වඩන්න ඕනේ.
ආන්නේක තුලම හිත වඩවඩ යද්දි එක මොහොතක තමන් කරගන්නව නෙවෙයි ඒ විදර්ශනාව හේතුල එක මොහොත කොයි දෙකුණු තව එකක් හැලෙනවා. ඇති වෙන එකද නැති වෙන එකද? ඇති වෙන එක. ඇති වෙන එක හැලිලා මොකද උනේ? භංග ඥානය. ඒ කියන්නේ නැතිවීම. මේ සංස්කාරයන්ගේ බිදිබිදී යෑම මරමුණු වෙනවා. බිදිබිදී යෑම මරමුණු වෙනවා. ඉස්සෙල්ල ඇති වෙනවා, වෙනස් වෙනවා, නැති වෙනවා කියලා තුන් කාලයේ මල්ලගෙන විදර්ශනා කළා. අන්තිමට ඔක්කොම එකට එක මොහොතක මේ තුන් අතීත වර්තමාන අනාගත සියලු ආයතනයන් නැති වෙන වෙනස් වෙනවා නැති වෙනවා කියන හැඟීම දෙවනුවට ආවා. ඒ හැඟීම තුළම ඇති වෙනවා වෙනස් වෙනවා නැති වෙනවා කියන මානසිකාර පාත්‍රයට වෙනස් වෙනවා කියන එක හැලුණා. ඊළඟට ඇති වෙනවා නැති වෙනවා කියන එක මානසිකාර කර කර ඉද්දි එක දිගට ඇති වෙනවා කියන එක හැලුණා. භංග ඥානය ඇති වුණා. නේ? භංග ඥානය ඇති වුණා. ආන්නේ විදිහට භංග ඥානය තුළ නැවත වාසය කරනකොට එයාට මේ මුළු සංසාරෙම දැනෙන්නේ ගිනිගත් රත් වෙච්ච දර කොටයක් වගේ. ආදීනව ඥාන මතුවෙනවා එයාට. මේ සංසාරෙම දැන් අපට අර ඉස්කෝල යන කාලේ සැපයි, දිව්‍ය ලෝක සැපයි, අර කාලේ සැපයි කියලා පොඩි පොඩි සැප තිබ්බේ. ඒ ඔක්කොම පහල යනවා. මෙර හාත්පසින්ම සංසාරෙම දැනෙන්නේ ගිනිගත් කොටයක් උඩ ඇවිදිනවා වගේ. අතීතයේ ඉඳලා මේ වර්තමානයට ආපු ජීවිතෙත් ගිනිගත් කොටයක් උඩ ආවා වගේ. මේ වර්තමානෙත් ගිනිගත් කොටයක් උඩ ඉන්නවා වගේ. මේ යන්න තියෙන සංසාර ගමන ගිනිගත් කොටේක යන්න තියෙන ගමනක් වගේ. අතීත වර්තමාන අනාගත සියලු සංස්කාරයන්ගේ දුක්ඛ ලක්ෂණය මේ බිඳීම් එක්ක හොඳට මත වෙන්න පටන් ගන්න. ඒකට කියන ආදීනව ඥාන කියලා. ඊළඟට මෙයාට මේව එක්ක මහා කලකිරීම හට ගන්නවා සංසාරය ගැන. ආදී නිබ්බිදාණු ඥාන හට ගන්නවා. ඊළඟට ඒ නිබ්බිදාණු ඥාන හේතුල යාට උපදින ඊළඟට මුංචිතු කම්මතා ඥාන කියන මේ ගිනි ගන්න කොටයක් වගේ වූ මේ සසරෙන් ගැලවීමේ අදහස් මුංචිතු කම්මතා ඥාන. මෙන්න මේ විදිහට ක්‍රමානුකූල විස්තරහට ගිහිල්ලා මේ හිත උපේක්ෂා සංස්කාර උපේක්ෂා ඥානෙ පිහිටනවා. කියන්නේ වගේ විශාල යහපතක් කරගන්න පුළුවන් අවස්ථාවක් මේ ලැබිලා තියෙන්නේ. හරිද? මේ කෙටියෙන් කිව්වේ අපේ ජීවිතේ වේ කරගන්න තියෙන විශාල අවස්ථාවක් නේද? දැන් ඒවා කර කර දින්නේ. අන්න ඒක තමයි බලන්න ඕනේ. කරන අයත් ඉන්නවා. චුට්ටක් කරන අයත් ඉන්නවා. කරන්න ඕන කියලා කරන්නේ නැති වෙන අයත් ඉන්නවා. නේද? එහෙනම් බණ ඇහෙනකොට හිතනවා ඇත්ත තමයි මේ වනා හිතන්න ඕන නේද? පස්සේ අර ප්‍රියමනාප ගොඩට වැටුණාට පස්සේ මේ වරි යුතුයකම් කරනව හැරෙන්න වෙන දෙයක් නැහැ ඉතින්. නේද? යුතුයකම් කරන්න. දරුවන්ට යුතුයකම කරන්න, ස්වාමියා භාර්යාට යුතුයකම කරන්න, ටිකේ වල දොරවල් හදන්න, යාන වාහන ගන්න කමන්නේ. ඒත් මේ විදර්ශනා ජීවිතේ තියාගන්න. නේද? ඊට වඩා දේශනා අපිට ගෙනියන්න බෑ. මොකද මේ ලැබිලා තියෙන ජීවිතේ එක මොහොතකින් අවසන් වුණාට පස්සේ අපිට මේ කිසිම දෙයක් කරගන්න බැරි වෙනවා. ඒ හින්දා මේ පින්නන්ත පිරිස විශාල හැඟීමක් ඇති කරගන්න. ඉතාම බියකරු සංසාර ගමනක් තුලින් අපට හිට වෙන්නේ මොනවද, අනිද්ද වෙන්නේ මොනවද කියලාවත් තේරෙන්නේ නැති තත්ත්වයක් මේ ජීවිතේ තියෙන්නේ. ඉතින් අන්නේ හින්දා මම අප්‍රමාදීව මගේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කළ මේ අනිච්චානුපස්සනාව, අනිත්‍ය ලක්ෂණය පුන පුනා සිතෙහි මතුකර ගැනීම කියන භාවනාව නැවත නැවත භාවිතා කරලා, ඒ මානසිකාර්ය යෝනිසෝ මානසිකාර්ය නැවත නැවත භාවිතා කරලා තුන් ලෝකයේ ගැනම තියෙන නිත්‍ය සංඥා පහ කරමින් උතුම් වූ නිර්වාණයෙන් සැනසෙනවා කියලා ප්‍රාර්ථනා ඇති කරගන්න. අද දවසේ ධර්ම දේශනා සඳහා සදැහැති දායකත්වයෙන් දරන්නේ ඇමරිකාවේ නිව්යෝර්ක්හි පදිංචි ශීලා මුණවීර, ජනිතා රාජකරුණා, ලාලනී මුණවීර දියණියන්, අජිත් චන්දන සාගර රත්නප්‍රිය ලලිත රාජකරුණ පුතුන් සහ දිෂ්ණා ශමිලා ඉනෝකා මාලිකා ලේලිවරුන් සහ පවුලේ සියලු මුණුබුරු මුනිබ්‍රියන් සියලු දෙනා තමයි දායකත්වය දරන්නේ. පින්නන්ත පිරිස සඳහන් කරනවා වර්ෂ 75කට පෙර මියගිය ගිමාරා පතිරණ මෑණියන්ට සහ විධානගමගේ කරෝලි සප්පුහාම් පියාණන්ටත්, ස්වාම්පුරුෂයා වූ අමරදාස මුණවීර සහ ජගත් පුතාටත්, සහෝදරයා වූ ජෝතිපාලන සහ අංජුලි දියණියට සහ චන්ද්‍රා අමුණුගමගේ ස්වාමියා වූ මහින්ද අමුණුගමට, බීටා වාද්දුවගේ ස්වාම්පුරුෂයාට සහ මියගිය ඥාතීන්ට, ඒ වගේම ලලිතා ගලගෙදරගේ මියගිය දෙමව්පියන්ට පුණ්‍යානුමෝදනා කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ ලෝකේ ලක්ෂ සංඛ්‍යාත පිරිසකට ධර්ම ශ්‍රවණ කුසලෙන් ලබා දීලා ඒ අයට විශාල වශයෙන් සංසාරය ගැන අවබෝධයක් ලැබෙන්නට හේතුන
මේ බුදුරජාණන් වහන්සේ දේශනා කළ ධර්ම පරියාය හින්දා යම් තාක් පින් කුසල් ඇති වුණාද මේ සියලු පින් කුසල් හේතුල මියගිය හැම දෙනාගේම සංසාර ජීවිතේ සුවපත් වේවා කියලා ප්‍රාර්ථනා කරන්න. ඒ වගේම පින්වන්ත පිරිස සෙත් ප්‍රාර්ථනා කරනවා දේශකයන්න් වහන්සේට දීර්ඝායුෂ ප්‍රතිමටත් දරණාගම කුසලධම නායක සාමීන්ද්‍රයන් වහන්සේ ඇතුළු ආර්ය මහා සංඝ රත්නයට සෙත් ප්‍රාර්ථනා කිරීමටත් රෝගීව සිටින සමරසිංහ අයියාට සහ සොයුරියටත් පවුලයට සෙත් ප්‍රාර්ථනා කරන්නත් බලාපොරොත්තු වෙනවා. ඒ වගේම සහභාගී වූ සියලු දෙනාගේ පවුල්වල සියලු දෙනාට සෙත් පැතීමටත් ඔවුන්ගේ පවුල්වල මියගිය ඥාතීන්ට පුණ්‍යානුමෝදනා කරන්නත් ත්‍රිවිධ හමුදාවේ මියගිය රණවිරුවන්ට සෙත් ප්‍රාර්ථනා කරන්නත් බෞද්ධ ආනාලිකාවේ කාර්ය මණ්ඩලයට සෙත් ප්‍රාර්ථනා කරන්නත් ඒ වගේම ලෝකපාලක සියලු දෙවියන්ටත් මේ පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ සියලුම සම්‍යක් ප්‍රාර්ථනා යහපත් ප්‍රාර්ථනා ඒ ආකාරයෙන්ම සමෘද්ධ වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අපි බිහි කළ පින්නන්ත අම්මා තාත්තා ජීවත්වල ඉන්නවා නම් ඒ පින්නන්ත දෙමව්පියන්ට මේ කුසල් මේ පින් හේතු වෙලා ආයුර ආරෝග්‍ය සම්පත්තිය ලැබේවා නිදුක් නිරෝගී භාවය ලැබේවා උතුම් ධර්මයෙන්ම සැනසේවා කියලා ප්‍රාර්ථනා කරන්න. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ශාසනං චිරන් රක්ඛන්තු දේශනං චිරන් රක්ඛන්තු මම් පරන්ති. සාදු සාදු සාදු. පින්වත්නි, ඔබ අප කෙරෙහි මෙත් සිතින් ඒ උතුම් ධර්ම දේශනාව සිදු කළ දුරන්තලාව ධම්මගිරි ආරණ්‍ය සේනාසන වාසී පූජ්‍යපාද පොහුල්වැල්ලේ සාරද ගෞරවනීය ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනය ලැබේවායි අපි සියලු දෙනා සාදු නාදයක් පවත්වා ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. ඒ ප්‍රාර්ථනාව සමගින් කුරුණෑගල ඇත්කන් රජ මහ විහාරස්ථානයේ පිහිටි ප්‍රාදේශීය කාර්යාලයෙන් ඔබ වෙත ගෙන ධර්ම දේශනාව මෙලෙස නිමාවට පත්වනවා. වෙනත ඔබ සැමට සම්මා සම්බුදු සරණයි.